Welcome to Papel channel. Counterfeit item එකක් remove වෙච්ච. ඉතින් counterfeit items ගොඩක් අල්ලලා තිනවා. හැම වෙලෙම counterfeit කියන කියනකොටත් ඒකයි කියන්නේ. ඉතින් මේව කරන්න එපා. එවන කටියට බොහොම ස්තුතියි. මොකද share කරගන්න නිසා ඕන නිසා තමයි එවන්නේ. awareness key මේක තමයි build up කරන්න. #awareness key කියලා search කරොත් Papel hub Facebook group එක ඇතුලේ මේ වගේ ගොඩක් item හොයාගන්න පුළුවන්. පල්ලි සීනුවත් ගහනවා disturb වෙනවා very sorry. ephelponline@gmail.com කියන email address එකට එවන්න. vero remote යටතේ mention කරලා email address එකත් mention කරලා තිනවා. පල්ලෙහා description එකේ උතර පහසුවෙන් හොයාගන්න පුළුවන්. ඒතර list කරන්නේ මොනවද කියලා items ගැන හිතනවා නම් #epel research කියලා search කරොත් හොයාගන්න පුළුවන්. ඊට අමතරව mute session කියලා වෙනම තියෙනවා playlist එකත්. ඒකිනුත් ලබා ගන්න පුළුවන් වෙයි. හොඳ items ටිකක් list කරන්න idea එකකුත් එක්ක. We have removed our listing because it didn't follow a counterfeit item policy. We don't allow counterfeit items, replicas or unauthorized copies. Copies මුකුත් දාන්න බෑ. ඒක තමයි ඒගොල්ලෝ කියන්නේ. ඉතින් අපි කරනවා නම් අපි genuine ඒවා තමයි කරන්න ඕනේ. ඉතින් මේක iPhone එකට use කරපු එකක්. මේකේ තියෙන්නේ iPhone 11, 12, 13 Pro Max, Mini Spider-Man 3, No Way Home back cover phone case. මේකේ booming වෙන movie එකක් franchise එකත් එක්ක කරන. ඉතින් ඒකේ තමයි how වෙලා තියෙන්නේ. ඒක තමයි නොකර ඉන්න ඕන. For iPhone 7, 8 Plus, XS, XR, Max Spider-Man 3, No Way Home back cover phone case. ඒ විදිහට mention කරලා තියෙන්නේ. ඉතින් මේ තියෙන දේවල් ටිකට තමයි එන්නේ. මම කලින් අර වෙනම්ගේ වීඩියෝ එකකත් මෙන්ෂන් කරේ එකයි මේ ඔක්කොම ටිකේ ප්‍රශ්නයක් නැහැ. මෙන්න මෙතන තියෙනවා මේ ඒ ඩෙන්ටිකල්ම මූවි පෝස්ට් එකේ හරි ඒගොල්ලන්ගේ මාවල් ස්ටුඩියෝ කියන ලෝගෝ මේ ඔක්කොම තියෙනවා. මෙන්න මේවට තමයි ගොඩක්ම ගැටලු සහගත වෙන්නේ. මේක කස්ටමයිස් කරලා හදන්න ඕන කෙනෙක්ට පුළුවන්. මම ලංකාවේ ඇතුළෙත් අර ඉන්න කට්ටියට කියලා දෙන එක ඕන කස්ටමයිස් කරන්න පුළුවන්. මේවා කැරක්ටර්ස් වල තියෙනව කරන්න පුළුවන්. හැබැයි මෙතන ඩෙන්ටිකලිම ඒ වික අරගෙන කරනවා කියන්නේ ඒ ලෝගෝස් එක්ක ඒක ගැටලුවක් වෙනවා ඔන්ලයින් ප්ලැට්ෆෝම් එක සෙල් කරනකොට. එතකොට තමයි මේ වගේ දේවල් වෙන්නේ. ඉතින් ඒක අවොයිඩ් කරලා කරන්න. එතකොට ගැටලු සහගත දැන් හවු වෙන්නේ නැහැ. Don't try this add to list එකට දාගන්න try කරන්න යන්න එපා. බොහොම safely sell කරන්න. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක Papel Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා. යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවර්ධි ඉදිරියට එන අපිට ජයන් ජය. All the very best. Bring more to Sri Lanka. Happy selling.